මේ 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 මේකප් කරද්දි අලුත් නිළියන්ට දෙන නොම්බරේ මොකද්ද? ඇයි කොර වුනේ? නෑ නෑ. රැවුල මොන හරි කමක් නෑ නෑ නෑ. She was just a girl. We're like diamonds in the sky. Don't you worry, child. Yeah, except for me. Starships were meant to fly. 'Cause it's always a good time. Oh, I'm gonna die young. In the crowd, I'm bulletproof, nothing to lose. Far away, far away. ඔන්න අපි ආවා අද අපේ ඉන්දික මල්ලිගේ අලුත්ම සැලොන් එක ඕපනින් එකට. ඉතින් ඒකේ ඉන්දික මල්ලි මා එක්ක මොකේද මල්ලි පාර්ලිමේන්තු ජෝක්ස් වන්. වන් ෂොට් වන්. එතකොට රෝස වසන්තය ෆිල්ම් කීයක් කරලා තියෙනවද? ලීඩර්. එතකොට මගේ සියලු ෆිල්ම් වල වැඩ කරේ ඉන්දික තමයි. ඉතින් මං සුබ පතන්න ආවේ ඉන්දික මල්ලි. මේක මල්ලි මේ කෝට්ටේ. ඔව්. 719 ප්ලේස් එක. 719. ඔව් ඔව් ඔව්. ඒ කොටුබැම්ම පාර අසල. මොනවද තියෙන සර්විස් මොනවද? ඈ? මසාජුත් කරනවා. මසාජ් කරන්නේ නෑ. ඇයි මේ ෆේස් මසාජ්? නෑ, ඔයා මොකද ඒ හෙඩ් මසාජ් කරනවා. ආ? හෙඩ් මසාජ් කරනවා. හෙඩ් මසාජ් ලේඩීස් සෙක්ෂන්. කොහොමද රේඛා? All the best. ඉතින් කියන්න විස්තර ඔයාගේ සැලොන් එක මොනවද? මගේ සැලොන් එකේ බියුටි පැත්ත තියෙනවා ලේඩීස්ලාගේ. හ්ම්. ඒ කියන්නේ ඒකේ පෙඩිකියුර්, නේල්ස්, ආ ආ ආ hair cuts. ආ ආ. Only ladies. Only ladies. ආ ආ. Bridal package එකක් යනවා. ඒකට include nails, jackets, dress making part එක ඔක්කොම කරනවා. ඒ ටික. එතකොට ඒ ඔක්කොම කරනවා ladies. ඔව් දැන් මේ මෙතන උඩ ජෙන්ට්ස් මේ යට ලේඩීස්. මම කරපු ෆිල්ම් හැම එකම දිගු හින්දා ඒ ඕඩ් ගත්තා වගේ තමයි. ආ ආ. එතකොට ෆිල්ම් 40ක් විතර කරලා තියෙනවා. ෆිල්ම් වල මේ එක්ස්පීරියන්ස් අවුරුදු 30යි. 30යි. එතකොට ආයේ salon salon INI. INI Indika and Ireka. ආ හොඳයිද? ෂා මරු. All the best. Okay okay. ජය වේවා ජය. Thank you right. Okay okay darling. Okay okay okay. Salon INI.